ඇඟිලි සලකුණු. අපි ඈත අතීතයට ගියොත් සිදුවත් කුමාරයාගේ ඉන්දියානු ජෝතිෂවේදීන් කියන පරිදි ශ්‍රී ක්‍රිෂ්ණාගේ විශේෂිත හස්ත ලක්ෂණ තිබුණු බව, ඒ අනුව ගෞරවනීය පූජනීය තත්වයට පත්වන බව කලින්ම හඳුනාගත හැකි වූ බවත් සඳහන් වෙනවා. උපතබු විකලම සිදුවත් කුමාරයා පිළිබඳ අනාවැකි පළකිරීම අසිත දවසා එම හස්ත ලක්ෂණද උපයෝගී කරගෙන ඇති බව අපහසා තිබෙනවා. අපි හස්තරේඛා ශාස්ත්‍රයේ භාවිතයෙන් පලාපල කතනයේදී ප්‍රධාන වශයෙන් රේඛා සහ මණ්ඩල යොදා ගන්නා නමුත් ශ්‍රීමත් ෆ්‍රැන්සිස් ගැල්ටන්ගේ සොයා ගැනීමත් ඊට පසු කාලීනව සිදු ඇඟිලි සලකුණු වර්ගීකරණයත් නිසා ඒවාද පලාපල කතනයට යොදාගත හැක. ඇඟිලි සලකුණු පුද්ගලයාගෙන් පුද්ගලයාට අනන්‍ය වන බවත් ඒවා විවිධ හඳුනා ගැනීම සඳහා භාවිතා කළ හැකි බවත් 1880 ගණන්වලදී 1880 ගණන්වල සොයා ගැනීම නිසා බ්‍රිතාන්‍ය ජාතික ශ්‍රීමත් ෆ්‍රැන්සිස් ගැල්ටන් බොහෝ විට ගෞරවයට පාත්‍ර වේ. ෆ්‍රැන්සිස් ගැල්ටන්ගේ සොයා ගැනීමත් සමගම හස්තරේඛා ශාස්ත්‍රයේද නව එළියක් එමගින් ලැබිනි. කෙනෙකුගේ හස්තරේඛා කාලයෙන් කාලයට වෙනස් වන අතර ඇඟිලි සලකුණු වෙනස් නොවේ. නමුත් විවිධ හේතුන් නිසා ඇතැම් අයගේ ඇඟිලි සලකුණු දැක ගැනීමට නොහැකි අවස්ථා ඇත. සමෙහි ඇතිවන පිළිස්සුම් සහ සමේ රෝගද ඒ අතර ප්‍රධාන වේ. ඇඟිලි සලකුණු පුද්ගලයෙකුට අනන්‍ය වුවද පොදුවේ ප්‍රධාන ඇඟිලි සලකුණු වර්ග 3ක් ඇති බව විවිධ පර්යේෂණ මගින් සොයාගෙන ඇත. එයින් 65ක් පමණ පුඩුද, 30ක් පමණ සුලිද, 5ක් පමණ ආරුක්කු ඇටතිය ඇඟිලි සලකුණුද වශයෙන් ප්‍රධාන වර්ග 3ක් ඇත. ඒ අනුව විවිධ හස්තරේඛා පරීක්ෂකයින්ද මෙම ප්‍රධාන ආකාර 3 අදාළව මිනිසුන්ගේ ගති ලක්ෂණ, ශක්තිතා සහ හැකියාවන් වැනි කරුණු කාරණා පිළිබඳව අධ්‍යයනය කරමින් සිටී. එම ලක්ෂණ කලින් හඳුනා ගැනීමෙන් ඒවා වැඩි දියුණු කිරීමට හෝ වෙනස් කිරීමට උත්සාහ කළ හැක. මේදී ඇඟිලි සලකුණු වල මූලික වර්ග 3 එනම් කුඩු ආකාර, සුලි ආකාර සහ ආරුක්කු ආකාර හැඩයන් තේරුම් ගැනීමට ඊට අදාළ රූපයන් මෙහි අන්තර්ගත කර ඇත. පළමුව මිනිසෙකුගේ ඇඟිලි වල පෙරකී ප්‍රධාන ඇඟිලි සලකුණු පොදුවේ ඇති විට පලාපල කතනයක් කරන්නේ කෙසේදැයි බලමු. අංක 1. පුඩු ආකාර ඇඟිලි සලකුණු ගැන සලකා බලන විට එම ලක්ෂණය ඉතා සුලභ වේ. එය රැලි ආකාරයෙන් දිස්වේ. සාමාන්‍යයෙන් මෙමගින් නම්‍යශීලී මානසිකත්වයක් පෙන්නුම් කරයි. එමෙන්ම ඔවුන් බොහොම සමාජශීලී වන අතර ඕනෑම කෙනෙකු සමග හොඳින් ඇසුරු කිරීමට, කතා කිරීමට, අනිත් අයගේ අදහස් සහ අභිලාෂයන් දැන ගැනීමට ලැබියාවක් දක්වයි. ඕනෑම සමාජයකට අනුවර්තනය වීමේ හැකියාවක් ඇත. එමගින් ඔවුන්ට ආකර්ෂණීය නායකත්වයක් ගැනීමේ හැකියාවක් ඇත. එසේම ඔවුන් විවෘත මනසකින් යුත් ස්වභාවයක් නිරූපණය කරයි. මෙවැනි පුද්ගලයන් තමන්ට වඩා අන් අයගේ අවශ්‍යතාවයන් ගැන ඉතා සැලකිලිමත් වන අතර ඊට ප්‍රමුඛතාවයක් ලබා දෙනු ලැබේ. තවද ඔවුන් මිත්‍රශීලී වන අතර කණ්ඩායම් පරිසරයක් තුළ හොඳින් ක්‍රියා කරයි. සරලවම ඔවුන් විවිධත්වය හා නිදාස භුක්ති විඳින අතර ඔවුන් ආරම්භ කරන දේ අවසන් කිරීමට යොහුසුලුව කටයුතු කරයි. ඇඟිලි සියල්ලේම පුඩු ආකාර ලක්ෂණ ඇත්තම් එම පුද්ගලයාගේ නම්‍යශීලී බව හා අනුවර්තනය වීමේ හැකියාව සහ පෙරකී ලක්ෂණ ඉතා හොඳින් කැපී පෙනේ. අංක 2. සුලි ආකාර ඇඟිලි සලකුණු ගැන සලකා බලන විට පොදුවේ එම ලක්ෂණය ඇත්තම් ස්ථිර අධිෂ්ඨානයෙන් යුත් වගකීමක් බාර ගැනීමට කැමැත්තක් දක්වන අය නිරූපණය කරයි. ඔවුන් බොහෝ විට ස්වාධීන පුද්ගලයන් වේ. සුලි සලකුණු ඇඟිලි 4ක ඇති කෙනෙකුට සුවිශේෂී කුසලතා ඇත.
ඔවුන්ට විවිධ භාෂා කතා කිරීමේ හැකියාවක් ඇත. තමන් ගැන විශ්වාසයක් ඇත. ඔවුන් යම් කිසි ඉලක්කයක් සඳහා ඉහළ කැපවීමක් ඇත. මෙවැනි පුද්ගලයන් සුදකලාව ප්‍රිය කරන අතර පෙරකී විවෘත ගතියක් ඔවුන් තුළ නැත. අන් අය කැමති ආකාරයට ඕනෑම දෙයක් කිරීමට ඔවුන් අකමැති වෙති. ඔවුන් අනුන්ගේ අන පිළිපැදීමට කැමැත්තක් නොදක්වයි. එනිසා කෙනෙකු යටතේ වැඩ කිරීමට නොහැක. සමාජය විසින් ඇතැම් විට ආත්මහාරාමියයි පවසන්නේ මෙවැනි පුද්ගලයන්ට වන අතර ඔවුන්ගේ හැඟීම් පිටතට නොපෙන්වයි. කෙසේ වෙතත් මෙවැනි පුද්ගලයන්ට යමක් පිළිබඳව ස්ථිර අරමුණකින් අවධානය යොමු කළ හැකි නිසා අද්විතීය ලෙස නිර්මාණශීලී වේ. වානර රේඛාව ගැන පෙරදත අදහනවලදී මා විසින් පැවසූ ගති ලක්ෂණ වලට බොහෝසෙයින් සමාන ගති ලක්ෂණ මෙමගින් පෙන්눔 කරයි. ආරුක්කු සහිත ඇඟිලි සලකුණු ගැන සලකා බලන විට පෙරකී පරිදි එම ලක්ෂණය ඉතා දුර්ලභ වේ. ඔබ භූගෝල විද්‍යාවේ සඳහන් වන සමෝච්චයිකා ගැන අසා ඇති එම ආකාරයෙන් ඇඟිලි සලකුණ දිස්වීම ආරුක්කු ආකාර වේ. ඉතා ආසන්නයේ ඒකා පීඨා තිබෙන ආරුක්කු හැඩති ඇඟිලි සලකුණ ඇඟිලි පහේම ඇතනම් ස්ථිර වශයෙන්ම දියුණුවට පත්වන පුද්ගලයෙක් බව කුඩා කාලයේදීම කිව හැක. මෙවැනි අයට හොඳ අත්ගුණයක් ඇත. ආරුක්කු සහිත ලක්ෂණය ඇති පුද්ගලයන් විශ්වාසනීය වේදමානසික වැඩ කරන එමෙන්ම ප්‍රායෝගික අය වෙති. මෙවැනි පුද්ගලයන් නිරීක්ෂකයන් නොව සහභාගී වන්නන්නේ ඔවුන් වෙනස් වීමට අකමැත්තක් දක්වයි. එක් එක් ඇඟිලි සලකුණ නිරූපණය කරන ඇඟිල්ල අනුව කෙනෙකු පිළිබඳව අදහසක් ගන්නේ කෙසේදයි බලමු. මාපට ඇඟිල්ලෙන් පුද්ගලයෙකුගේ මානසික ශක්තිය සහ යම් යම් දේවල් කිරීමට එළවෙන ආකාරය නිරූපණය කරයි. මාපට ඇඟිල්ලේ පුඩු ආකාරයෙන් ඇඟිලි සලකුණ ඇති විට තීරණ ගැනීමේ දුෂ්කරතාවයන් පෙන්නයි. මාපට ඇඟිල්ලේ සුළි ආකාර ඇඟිලි සලකුණ ඇති විට තීරණ සහ ක්‍රියාත්මක ක්‍රියාවන්හි ස්වාධීනත්වය නිසා නායකත්වයට යොමු කරයි. මාපට ඇඟිල්ලේ ආරුක්කු ආකාර ඇඟිලි සලකුණ ඇති විට සාම්ප්‍රදායික වචනාකම මත පදනම් වූ ඍජු තීරණ ගනී. දබරගිල්ලෙන් පුද්ගලයෙකුගේ එඩිතර බව නායකත්වය සහ තමා ගැන සිතන ආකාරය නිරූපණය වේ. දබරගිල්ලේ පුඩු ආකාර ඇඟිලි සලකුණ ඇති විට ඉතා මිත්‍රශීලී පුද්ගලයෙක් වෙයි. දබරගිල්ලේ සුළි ආකාර ඇඟිලි සලකුණ ඇති විට ස්වාධීනත්වය පේ කරයි. දබරගිල්ලේ ආරුක්කු ආකාර ඇඟිලි සලකුණ ඇති විට දැඩි පෞරුෂත්වය මොරන්දු ගති ලක්ෂණ මෙන්ම වෙනස් වීමට අකමැත්තක් දක්වයි. මැද ඇඟිල්ලෙන් පුද්ගලයෙකු තම සංස්කෘතික වටිනාකම ආගමික වටිනාකම ගැන සිතන ආකාරය නිරූපණය වේ. මැද ඇඟිල්ලේ පුඩු ආකාර ඇඟිලි සලකුණ ඇති විට වෙනත් සංස්කෘතීන් හා වෘත්තීන්ට පහසුවෙන් අනුවර්තනය විය හැකියි. මැද ඇඟිල්ලේ සුළි ආකාර ඇඟිලි සලකුණ ඇති විට කියාව ආගම හෝ පවුල තුළ සාම්ප්‍රදායික නොවන ජීවන රටාවක් ඇති කර ගැනීමට උත්සාහ කරගනී. මැද ඇඟිල්ලේ ආරුක්කු ආකාර ඇඟිලි සලකුණ ඇති විට ප්‍රායෝගික පැරණි කාලයේ වටිනාකම ප්‍රිය කරයි. එමෙන්ම කලාත්මක අංශයකින් ප්‍රසිද්ධියට පත් වේ. වෙද ඇඟිල්ලෙන් පුද්ගලයෙකු තම අදහස් ප්‍රකාශ කරන ආකාරය ප්‍රසිද්ධිය, කීර්තිය සහ ගෞරවය නිරූපණය කරයි. වෙද ඇඟිල්ලේ පුඩු ආකාර ඇඟිලි සලකුණ ඇති විට වෙනත් සංස්කෘතීන් හා වෘත්තීන්ට පහසුවෙන් අනුවර්තනය විය හැකිය. වෙද ඇඟිල්ලේ සුළි ආකාර ඇඟිලි සලකුණ ඇති විට විලාසිතා, සංගීතය සහ කලාව පිළිබඳ ඉහළ උනන්දුවක්. වෙද ඇඟිල්ලේ ආරුක්කු ආකාර ඇඟිලි සලකුණ ඇති විට කුසලතා ප්‍රදර්ශනය කිරීමට ඇති දැඩි ආශාවක් ඇති අතර ඔවුන් යම් අන්තයකින් ප්‍රසිද්ධියට, කීර්තියට පත් වේ. සුළඟිල්ලෙන් පුද්ගලයෙකු සතු බුද්ධිය, උගත්කම, දැනුම සහ සංනිවේදනය පිළිබඳ නිරූපණය වේ. සුළඟිල්ලේ පුඩු ආකාර ඇඟිලි සලකුණ ඇති විට අධ්‍යාපනය සඳහා තිබෙන උනන්දුව අඩු වේ. සුළඟිල්ලේ සුළි ආකාර ඇඟිලි සලකුණ ඇති විට විශේෂ දැනුමක් ඇති අයෙක් වේ. සුළඟිල්ලේ ආරුක්කු ආකාර ඇඟිලි සලකුණ ඇති විට පොදුවේ අධ්‍යාපනයෙන් ප්‍රසිද්ධියක් ලබන අතර කථනය, භාෂාව, සංනිවේදනය, ලිංගිකත්වය ගැන ඉතා අසීමිත උද්‍යෝගයක් දක්වයි. අතීතයේදී හස්තරේඛා, අතේ ඇඩය, වර්ණය වැනි කාරණා මත පදනම් වූ හස්තරේඛා ශාස්ත්‍රයේ ඇඟිලි සලකුණු වල සොයා ගැනීමත් සමගම ඇඟිලි සලකුණ පිළිබඳ හැදෑරීම උපයෝගී කර ගැනීම මගින් පුද්ගලයෙකු පිළිබඳ වඩා සාර්ථක නිගමනයකට එළඹිය හැක. සරලවම ඇඟිලි සලකුණ යනු
කෙනෙකු උපතින් ගෙන එන කුසලතාවයන් හැකියාවන් සහ ක්‍රියාකාරීත්වයන් දක්වන කැඩපතක් ලෙස හැඳින්විය හැකිය. මේ පිළිබඳ හැදෑරීම පටහිර මෙන්ම ජපන් ජාතික ඇඟිලි සලකුණු විශේෂඥයින් විසින් කර ඇත. එවැනි ගවේෂණ වලින් හස්තරේඛා ශාස්ත්‍රයේ සත්‍ය දෙයක් බව ලෝකයට එළි වී ඇත. ඔබට හස්තරේඛා ශාස්ත්‍රයට අදාළව ඇඟිලි සලකුණු ගැන යම්කිසි දැනුමක් මෙමගින් ලැබෙන්නට ඇතැයි මා විශ්වාස කරනවා. ඔබට අවශ්‍ය නම් අපගේ වෙබ් අඩවිය සහ මුහුණු පොත මෙන්ම YouTube නාලිකාව හරහා හස්තරේඛා ශාස්ත්‍රය සම්බන්ධ තවත් යම් කරුණු ඉගෙන ගත හැකිය. තවද ඔබගේ අදහස් සහ ගැටලු sidbandireka@gmail.com යන විද්‍යුත් ලිපිනයට යොමු කරන්න. අපාට වේලාව ලැබෙන පරිදි ඔබගේ ගැටලු වලට පිළිතුරු ලැබීමට කටයුතු කරන්නෙමු. වැඩි විස්තර සඳහා අපගේ වෙබ් අඩවියට විසිරෙන්න. ස්තුතියි. තෙරුවන් සරණයි.